ආයුබෝවන් ප්‍රාර්ථනා කරනවා වාසනාවන්ත සුබ දවසක් වෙන්න කියලා ඔයාලා හැමෝටම අද ඔයගොල්ලන්ට වටිනා රෙසිපි එකක් තමයි අරගෙන ආවේ. මේක අවුරුදු 100කටත් වඩා පරණ මැල්ලුම් රෙසිපි එකක් අපේ ශ්‍රී ලංකාවට ආවේනික. මේ තියෙන්නේ වැල්පෙනල වැල. ඉතින් වැල්පෙනල වලින් පෝෂණීය විදියට මැල්ලුමක් හදාගන්න හැටි තමයි ඔයගොල්ලන්ට අරගෙන ආවේ. මේ තියෙන්නේ මම පෝච්චි වල වවලා තියෙන වැල්පෙනල. මේ තියෙන්නේ මේ වගේ ගෙඩි හැදිලා. ඉතින් මේ වගේ ඇටත් මම අරගෙන තවත් පැල කරලා තියෙනවා. ඊට පස්සේ කොළ ටිකක් හොඳ පිරිසිදු ආමු කොළ ටිකක් දළු වගේම මම කඩාගත්තා. ඒ ටික කඩාගෙන හොඳින් සෝදලා මේකේ වතුර බේරෙන්න පැත්තකින් තියා ගන්නවා. ඉතින් පොල් එකතු කරලා මැල්ලුමක් තමයි අද හදන්න යන්නේ. විශේෂත්වය කියන්නේ ඒකේ පෝෂණ ගුණය පිරිහෙන්නේ නැතුව ඊටත් වඩා පෝෂණ ගුණයක් එකතු කරගෙන මේ මැල්ලුම කොහොමද හදාගන්නේ කියලා අපි බලමු. විශේෂයෙන්ම කියන්න ඕන මේ මැල්ලුම් වර්ගය පුරුෂ ශක්තිය වර්ධනය කරන ඊටම වටිනා කොළ වර්ගයක් තමයි වැල්පෙනල කියලා කියන්නේ. ඒ වගේම ස්නායු දුර්වල වෙච්ච අයට ඒක වර්ධනය කරගන්න, ඒ වගේම ඇඟ සිසිල් කරගන්න, ගොඩාක් රෝගවලට රෝග මර්ධනය වෙන, ශක්තිය වර්ධනය වෙන, රූපලාවන්‍ය වැඩි වෙන හොඳ පලා වර්ගයක් තමයි වැල්පෙනල කියලා කියන්නේ. ඉතින් නොමිලේම ලංකාවයට ලබා ගන්න පුළුවන් මේවා නිකන් හැමතැනම වැවෙනවා වතුවල. ඒක ප්‍රයෝජනයක් ගන්නෙ නැහැ නොදන්න අය. ඉතින් දැන් පවතින කාලයට අනුව ජීවත් වෙන අය ගොඩක් මේ වගේ කොළ වර්ග යූස් කරනවා අඩුයි. ඒකේ වටිනාකමක් දන්නෙත් නැහැ. ඉතින් මම වවලා තියෙන නිසා මට හිතුණා ඕගොල්ලන්ට මේ මැල්ලුම අද ඉදිරිපත් කරන්න ඕනේ කියලා රෙසිපියක් විදියට. කුඩාවට මේ විදියට කපා ගන්න ඕනේ. ඊට පස්සේ අපිට මේකට පොල් අඩලක විතර පොල් ටිකක් අවශ්‍ය වෙනවා. පොල් ටිකක් සහ කොච්චි තමයි මේකට ඉස්සර අය පාවිච්චි කරේ. කොච්චි කරල් දෙකක් විතර දාගත්තම ඊටාම රසට ඒ වගේම ඒකට ගුණ දෙන විදියට හදා ගන්න පුළුවන්. දැන් මම මේ පොල් ටිකක් ග්‍රේට් කර ගන්නවා. ඉතින් ලංකාවේ නෙවෙයි නිසා මට මැෂින් එකක තමයි ඒක හදා ගන්න වෙන්නේ. ඔයගලන්ට පුළුවන් ලංකාවේ අයට පොල් ටිකක් ගාලා එකතු කරගෙන කොළ ටිකත් මේ විදියට හීනියට කපලා කොච්චි කරලක් ලියලා. ඉතින් ඔයගොල්ලෝ කැමති නම් මේකට ලුණුත් එකතු කරන්න පුළුවන්. ඒ නැත්තත් අවශ්‍ය නැහැ. ඊට පස්සේ මේක රසය අනුව ලුණු ටිකක් එකතු කරලා කලවම් කරගන්න ඕනේ. කලවම් කරලා මේක අඩු ගින්දරේ තමයි මලව ගන්න ඕනේ. කොළපාට ඉවත් නොවන විදියට මේක මැල්ලුම හදාගන්න පුළුවන් ඔයාලට අඩු ගින්දරේ විනාඩි 2ක් විතර වගේ යනකොට. ඉතින් අවසානයේ ලිප ඕෆ් කරලා ඉවර වෙලා තමයි ඕගොල්ලන්ට පුළුවන් මේ තෙල් වර්ග වලින් එකක් යූස් කරන්න. ඒ කියන්නේ ඔලිව් තෙල්, එහෙම නැතිනම් තල තෙල්, එහෙම නැතිනම් ගී තෙල්. විශේෂයෙන්ම පුරාණයේ අය ගී තෙල් තමයි මේකට යූස් කරේ. ඉතින් ඒ වගේ මේස හැඳි එකක් විතර එකතු කරලා ඊට පස්සේ ලිපෙන් අයින් කරලා ඕගොල්ලන්ට පුළුවන් ආහාරයට එකතු කරගන්න. ඉතින් සල්ලි වලට ගන්න බැරි තරම් පෝෂණයක් ලබා දෙන මේ කොළ වර්ගය ඔයාලා තියෙනවා නම් හොයලා ශරීරයට අවශ්‍ය විදියට ආහාර වලට එකතු කරගන්න. ඒ වගේම කැඳ හදාගන්න පුළුවන් මේ කොළ වලින්. ඔන්න ඉතින් මම ලිප ඕෆ් කරලා තමයි මම ඔලිව් තෙල් එකතු කරේ. ඉතින් පිට රටක ඉන්න කෙනෙකුට පුළුවන් මේක ඔලිව් තෙල් යූස් කරන්න. එහෙම නැතිනම් කඩ වලින් ගන්න පුළුවන් නම් ගී තෙල් වගේ දේවල් ඒවත් එකතු කරගන්න පුළුවන්. මම ලිප ඕෆ් කරලා මේ විදිහට එකතු කරගෙන ඊට පස්සේ කූරු ගාලා තමයි තවත් මාළු පිණි කීපයක් එක්කලා සුදුපත් එක්කලා මේක රස බලන්නේ. ඉතින් මේ වටිනා රෙසිපි එක ඔයගොල්ලන්ට වැදගත් වුණා නම් තවත් අයට බලන්න ෂෙයා කරන්න. ඔන්න ඉතින් හදාගෙන ඉවරයි රස බලන්න තමයි යන්නේ. හැමදාමත් මගේ වීඩියෝ වලට ලයික් කරන, කමෙන්ට් කරන, ෂෙයා කරන ආදරණීය ඔයාලට ගොඩක්ම ස්තුතියි. Don't forget subscribe and like, share. Thank you for watching my video. God bless all my friends. See you next video. Bye bye.